මගේ IJTS එකේ සහෝදර සහෝදරියනි දෙන්න ශ්‍රී ලංකා. ඉස්සෙල්ලම කියන්න ඕනේ අපේ රටට හැමෝම බැන්න. අපේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට හැමෝම බැන්න. අපේ රටේ සමූල ඝාතන කරනවා කියලා හැමෝම බැන්න. විදේශ කට්ටිය දන්නේ නෑ අපේ රටේ ඇතුළත මොනවද වෙන්නේ කියලා. අපේ රටට හැමෝම බැන්න. අන්න ඒ වගේ තමයි අපේ IJTS එකටත් හැමෝම බැන්නේ. පිට ඉන්න මිනිස්සු දන්නේ IJTS එක ඇත්තටම මොනවද කරන්නේ කියලා. ඒගොල්ලෝ හරියට විදේශ ජනතාව අපේ රටට බනිනවා වගේ, විදේශ ජනතාව අපේ මහින්ද රාජපක්ෂ ජනතුමාට බනිනවා වගේ. පිට මිනිස්සු IJTS එකට බැන්න, ඉෂාන්ත සර්ට බැන්න. නමුත් අද ඒ ඔක්කොම පරද්දලා IJTS එක ජයග්‍රහණය කරනවා. හරියට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ලංකාව ජයග්‍රහණය කරා වගේ අපි ඒ ඔක්කොම මඩ ප්‍රචාර කරලා IJTS එක ජයග්‍රහණය කරනවා. ඉතින් ඒ නියමුවා ඉෂාන්ත සිරිවර්ධන ජනාධිපතිතුමා කිව්වොත් ප්‍රශ්නයක් නෑ. IJTS එකේ ජනාධිපතිතුමා අද අපිට මඟ පෙන්නුවා. ඉතින් අපි ඒ මාර්ගෙ ගිහිල්ලා ශ්‍රී ලංකාව තොරතුරු තාක්ෂණයෙන් ඉහළටම ගෙන්න ගමු. ඒ වගේම ඔයගොල්ලොත් එක්ක ඉගෙන ගන්න කෙනෙක් විදියට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ මැද්දේ නටලා මම අද ඔයගොල්ලොත් එක්කම ගන්නවා නම් සිංහලෙන් කියනවා නම් ජීවිතේ ගන්න පුළුවන් හොඳම ආතල් එක ගත්තා. ඔයගොල්ලෝ තමයි ලෝකේ ඉන්න ආතල්ම සෙට් එක. අදට මෙහෙම සෙට් එකක් මම මගේ ගම් පළාතේ දැක්කෙත් නෑ. රටේ හොඳම කියලා කියන මොරටු විශ්වවිද්‍යාලේ දැක්කෙත් නෑ. කොහොමද?